අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක හරහා මම කතා කරන්න යනවා ඔයාගේ wallpaper එකක්. ඔයාටම කියලා wallpaper එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක ඔයාලට desktop එකට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ laptop එකට එහෙම නැත්නම් ඔයාගේ mobile device එකටත් ඔයාලට මේ විදිහට wallpaper එකක් හදාගන්න අවස්ථාව තියෙනවා. ඉතින් කැමති wallpaper එකක් ඔයාලට කැමති විදිහට design කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මේකට එක site එකක් පාවිච්චි කරන්න. ඉතින් වැඩි කතා නොකර අපි යමු කොහොමද මේක කරන්න කියලා බලමු. ඉතින් මම මේක මුලින් මගේ browser එකට යනවා. ඔයාලට පුළුවන් වගේ favorite browser එකට යන්න. ඊට පස්සේ Canva කියලා search එකක් දාන්න. ඉතින් Canva කියලා search එකක් දාන්න පස්සේ එවනත ඔයාලට පුළුවන් canva.com කියලා search කරන්න. canva.com කියලා search කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ site එකට direct වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක ගොඩක්ම designs තියෙනවා අපිට ඒවා මේ edit කරන්න තියෙනවා. මේකේ සම්පූර්ණ templates තියෙන්නේ. අපිට අවශ්‍ය template එක අරගෙන ඒක edit කරලා අපිට අවශ්‍ය විදිහට ඒක හදන්න අවස්ථාව තියෙනවා. අපිට අවශ්‍ය templates හදාගන්න පුළුවන්. අපිට අවශ්‍ය sizes වලින් මේක මේ custom size වලින් අපිට අවශ්‍ය size එකට අපිට අවශ්‍ය කරන ඕනම සමහරවිට presentation එකක් වෙන්න පුළුවන්, ඒක logo එකක් වෙන්න පුළුවන්, video එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මම කියපු desktop wallpaper එකක් වෙන්න පුළුවන්, flyer design එකක් වෙන්න පුළුවන්, ඕනම දෙයක් අපිට මේක හරහා කරන්න අවස්ථාව තියෙනවා. හරි. ඉතින් මම මුලින්ම desktop wallpaper එක හදාගන්නේ කොහොමද කියලා කියන්න. ඔයාලා මෙතන search your content or canvas කියලා තියෙන එකෙන් ඔයාලට පුළුවන් desktop wallpaper කියලා search එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී මේ arrow එක click කරන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මේ flyer design letters ඒ වගේම මෙතන තියෙනවා desktop wallpaper කියලා. මේ desktop wallpaper කියලා තියෙනවා. මේකේ size එක පෙන්නනවා pixel ප්‍රමාණයත් එක්ක 1920ත් 1080ත් pixel ප්‍රමාණය. ඉතින් මේක තමයි wallpaper එක size එක. ඉතින් ඔයාලට පුළුවන් එක click කරන්න. එහෙම click කරන් පස්සේ අපිව මෙන්න මේ විදිහට ඒක edit කරන්න පුළුවන් area එකකට direct වෙනවා. ඉතින් මෙතනදී තමයි අපිට සම්පූර්ණයෙන්ම මේක අපිට අවශ්‍ය විදිහට edit කරගන්න අවස්ථාව තියෙන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ side එකෙන් මෙතන තියෙනවා සම්පූර්ණ templates. මෙතන search desktop wallpaper template කියලා තමයි තියෙන්නේ. ඉතින් අපිට කැමති template එකක් මෙතන search කරලා අපිට අවශ්‍ය විදිහට ඒක edit කරගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මෙතනින් පල්ලෙහාට ගියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ සම්පූර්ණ templates බලා ගන්න අවස්ථාව තියෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ pro කියලා තියෙනවා. pro කියලා කියන්නේ ඒක free වාට භාවිතා කරන්න බෑ. මෙන්න මේ templates වාට free භාවිතා කරන්න පුළුවන්. මෙතනදී මේ සාමාන්‍ය මෙතන තියෙන පොඩි ඔටුන්නක් වගේ එකක් තියෙන. එතන pro logo එක තියෙන්නේ. අන්න ඒව තියෙනවා අපිට ඔයාලට free භාවිතා කරන්න බෑ. ඔයා මේ site එකට ආවන් පස්සේ මුලින්ම register වෙන්න ඕනේ. ඔයාගේ email එක හරහා log වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඊට පස්සේ ඔයාලට මේක භාවිතා කරන්න පුළුවන්. මේකේ pro versions නම් භාවිතා කරන්න වෙන්නේ නැහැ. ඒක භාවිතා කරන්න අවශ්‍ය නම් පල්ලෙන් comment එකක් දාන්න. මම ඔයාලට පොඩි support එකක් දෙන්නම්. හොඳයි. ඉතින් මම මගේ මේකේ paid version එකක් තියෙන්නේ. ඒ කියන්නේ pro version එකක් තියෙන්නේ. මට සම්පූර්ණ ඕන දෙයක් access කරන්න අවස්ථාව තියෙනවා. ඔයා මේක free account එකක් හදාගත්තොත් නම් ඔයාට හැම එකක්ම access කරන්න බෑ. මේ pro version එකේ තියෙනව access කරන්න බෑ. හරි. ඉතින් මෙතනදී මෙහෙම පල්ලට ගියන් පස්සේ ඕන තරම් wallpapers තියෙනවා. ඉතින් අපිට මෙතනදී එක එක categories එහෙම නැත්නම් අපිට search කරලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා gaming වලට කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙතනින් gaming කියලා search එකක් දාන්න. එතකොට gaming වලට අදාළ templates මේක හරහා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ටොන් ගණනක් templates තියෙනවා. ඉතින් මම මෙතනින් එක template එකක් ඔයාලට අරන් පෙන්නනම් කොහොමද කියලා. ඉතින් මෙතනද මෙන්න මේ template එක මම ගන්න. ඒක ඔයාලට තියෙන්නේ click කරන්න. click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනට template එක වැටෙනවා. template එක මෙතනට වැටෙන බලා ගන්න අවස්ථාව තියෙනවා. okay. මේ තියෙන template එක මෙතනින් අපිට sizes වෙනස් කරන්න පුළුවන්. මෙතනින් size එක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක අපිට edit කරන්න අවශ්‍ය විදිහට මේක resize කරගන්න අවස්ථාව තියෙනවා. මේ තියෙන්නේ අපේ template එක. මේ template එක edit කරන්න අවස්ථාව තියෙනවා. දැන් මෙතන බලන්න මෙතන text එකක් තියෙනවා. text එකක් අපිට පුළුවන් මෙතනින් දැන් මම උදාහරණයක් විදිහට sithumtech කියලා ගහන්නම්. sithumtech කියලා ගහුවාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒක edit වුණා. ඒ වගේම මෙතන තියෙනවා logo එකක්. මෙතන පොඩි logo එකක් විතර තියෙනවා. අපිට මෙන්න මේකෙන් ඒක වෙනස් කරන්න පුළුවන් edit image වලින් ගිහිල්ලා එහෙම නැත්නම් අපිට ඒකේ colors වෙනස් කරන්න පුළුවන්. සම්පූර්ණ editable. මේක හැම එකම සම්පූර්ණ editable. මෙතන අවශ්‍ය නැත්නම් මේක delete කරන්නත් පුළුවන්. මෙතන delete කරන් පස්සේ ඒක අයින් වෙනවා. අපිට අවශ්‍ය විදිහට මෙතන text එකක් දාගන්න පුළුවන්. මේ wallpapers තියෙන්නේ. ඉතින් අපිට අවශ්‍ය wallpaper දැන් මේක ගැලපෙන්නේ නැහැ වගේ නෑ. එහෙම නැත්නම් මේකට අපි කැමති නැහැ වගේ නම් වෙනත් එකක් click කරලා අපිට මේ template එක භාවිතා කරන්න පුළුවන්. මෙතනින් අපිට add as new page එකක් විතර ගන්නත් පුළුවන්. replace current page කියන එක. මම replace current page එක දෙන්නම්.
එතකොට ඒක සම්පූර්ණයෙන්ම මේ විදිහට අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී ටෙක්ස්ට් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එලිමන්ට්ස් කියලා තියෙනවා. මේ එලිමන්ට්ස් වලින් අපිට අවශ්‍ය එලිමන්ට් එකක් මේකට ඇඩ් කරන්න පුළුවන්. උදාහරණයක් ගත්තාම මම recently used එලිමන්ට් එකක් විතර මෙන්න මේක ඇඩ් කරන්නම්. ඒක ඇඩ් කරන් පස්සේ අපිට අවශ්‍ය විදිහට ඒක එඩිට් කරගන්න, රීසයිස් කරගන්න, ඒ දේවල් කරගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මෙතන අප්ලෝඩ් කියලා බටන් එකක් තියෙනවා. අප්ලෝඩ් එකට ගියන් පස්සේ අපේ ෆොටෝස් සහ අපේ කියන්නේ ඩෙස්ක්ටොප් එකේ එහෙම නැත්නම් වගේ ෆෝන් එකේ තියෙන ෆොටෝස් අප්ලෝඩ් කරගන්න පුළුවන්. මේ සයිට් එක මේ ඩෙස්ක්ටොප් එක through විතරක් නෙමෙයි, මොබයිල් ෆෝන් එකෙන් පවා වාට මේකට යන්න පුළුවන්, ඇක්සස් කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ. මොබයිල් ෆෝන්ස් වලට නම් මේකේ Canva එකේ මොබයිල් ඇප්ලිකේෂන් එකක් තියෙන එක දාගත්තොත් ගොඩක් ලේසි. නැත්නම් ඔයාට වෙබ්සයිට් එක through මේ වැඩේ කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට ටෙක්ස්ට් අවශ්‍ය නම් ඔයාට අවශ්‍ය නමක් ටයිප් කරගන්න, ඔයාගේ බ්‍රෑන්ඩ් නේම් එක හෝ එහෙම අවශ්‍ය නම් ඔයාට ඒකට පුළුවන්. ඉතින් එහාට ස්ටයිල් සහ ලොගෝස් ඒ වගේම more කියන ඔප්ෂන්ස් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ දේවල් ඇඩ් කරන්න සහ ඔයාට යූස් කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ සම්පූර්ණ ඒවා යූස් කරන්න ඔයා ප්‍රෝ version එක buy කරන්න ඕනේ. නැත්නම් ඔයාට අනිත් දේවල් භාවිතා කරන්න පුළුවන්. ඉතින් ටෙම්ප්ලේට්ස් වලට අපි ආවම පස්සේ ඔයාට දැන් ගේමින් මම එක ටෙම්ප්ලේට් එකක් ගත්තේ ගේමින් කියලා. ඊට අමතරව ඔයාට ගේමින්ස් නොවන ඔයාට අවශ්‍ය දැන් අපි ටච් කියලා ගහමු. ටෙක්නොලොජි කියන එක. ටච් කෙනෙක් ගහුවම පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඒකට අදාළ wallpapers අපිට edit කරගන්න පුළුවන් වෙන විදිහට සම්පූර්ණ editable wallpapers මේකදී බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක through ඔයාලට මේක හදා ගන්න පුළුවන්. අවශ්‍ය ඕනෑම wallpaper එකක් මෙතනදී edit කරගන්න පුළුවන්. ඔයාට දැන් මෙහෙම ප්‍රශ්නක් තියෙනවා කියලා හිතන්න. දැන් මේ wallpaper එකේ ඔයාට කැමති wallpaper එක මේක නෙමෙයි. නමුත් ඔයාට ඒක edit කරගන්න ඕනේ. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මෙතන upload වලට ගිහිල්ලා ඔයාට අවශ්‍ය wallpaper එකක් ඔයාලඟ තියෙනවා. ඒක මේකට එකතු කරගෙන ඊට පස්සේ ඒකට අවශ්‍ය elements add කරගන්න, templates වලින් අවශ්‍ය විදිහට මේ templates පවා වෙනස් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාට මේක භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා මේක මොබයිල් ෆෝන්ස් වලටත් පුළුවන් කියලා. ඉතින් එතනදී ඔයා මෙතනදී home එකට යන්න. home එකට ගියන් පස්සේ ඔයා මෙතනදී ඉස්සෙල්ලා මම පෙන්නුවා custom size කියලා තියෙනවා. මෙන්න custom size වලට යන්න. custom size වලට ගියන් පස්සේ ඔයාට පුළුවන් මෙතනදී custom size වලින් මේක වෙනස් කරගන්න. custom size වලට ගියන් පස්සේ ඔයාට අවශ්‍ය width එකයි height එකයි මෙතන pixels වලින් දෙන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය pixels වලට අනුව ඔයාට පුළුවන් මේකෙදී අවශ්‍ය ඩිසයින් එක ක්‍රියේට් කරගන්න. ඉතින් ඒකෙන් එහෙම ඔයාට පුළුවන් එහෙම කරගත්තන් පස්සේ ෆෝන් එක වාගේ wallpaper එකට ගැලපෙන size එක මෙතනින් pixels දාලා ඔයාට ෆෝන් එක search එකක් දාලා ගන්න පුළුවන් Google එකෙන්. ඔයාට ඊට පස්සේ එතනින් edit කරන්න අවස්ථාව තියෙනවා. එහෙම කළා ඔයාට මොබයිල් ෆෝන් එකේ wallpaper එකක් විතර ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් Canva එකේ මීට වඩා ගොඩාක් දේවල් තියෙනවා. logo ඉඳන් මම මේ ගැන කතා කරලා තිබ්බා logos ගැන සහ වීඩියෝ logos ගැන ඊට පස්සේ designs ගැන. ඉතින් අද කතා කරේ wallpapers ගැන. wallpaper එකක් ඔයාට අවශ්‍ය නම් edit කරගන්න. ඔයාට අවශ්‍ය wallpaper එකක් වගේ නම දාලා වගේ brand name එක දාලා ඉතින් හැට වගේ websites මොනවා හරි තියෙනවනේ එහෙම දාලා ඔයාට ඒක wallpaper එකක් විතර ගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මේ Canva website එකේ free version එක හරහාත් මේක කරන්න. pro version එකේ ඊට වඩා ගොඩක් advantages සහ ගොඩක් advances අපිට edit කරගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් pro version එක අවශ්‍ය නම් පල්ලෙන් comment එක දාන්න එක pay කරලා ගන්න ඕනේ. නමුත් මම පුළුවන් ඔයාලට support එකක් දෙන්නම්. අවශ්‍ය කෙනෙක් එහෙම ඉන්නවා නම් පල්ලෙන් comment එකක් දාන්න. මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට edit wallpaper එකක් edit කරගන්න, ඔයාලට අවශ්‍ය විදිහේ wallpaper එකක් customize කරගන්න උදව් වෙන්නේ නැtei කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ ඉක්මනටම ඔයාලා හැමෝටම ජය වේවා.